සුබ දවසක් කියලා පිළිගන්නවා SL online pro academy එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද වීඩියෝස් බලලා සල්ලි හොයන්නේ කියන දේ. හොඳයි බලමු කොහොමද ඇත්තටම මොකද්ද? එහෙම නැත්නම් වීඩියෝස් බලලා අපිට earn කරන්න පුළුවන්. ඇත්තටම ගොඩක් කට්ටිය එල්ලෝ නිසා මේ වීඩියෝ එක කරේ. ඒකත් එක්ක මේ වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න සයිට් තුනක්. ඒ සයිට් තුන හරහා ඔයාලට ඇත්තටම වීඩියෝස් බලලා earn කරන්න පුළුවන්. හැබැයි නමුත් ඔයාම ඩිසයිඩ් කරන්න මේ වීඩියෝස් එහෙම නැත්නම් මේ වීඩියෝ එක බලලා ඔයා මේ වගේ earn කරනවද? එහෙම නැත්නම් කොහොමද වැඩේ කරන්න කියන දේ. එහෙනම් බලමු මොකද්ද මේ වෙබ්සයිට් තුන. ඒකත් එක්කම පළවෙනි වෙබ්සයිට් එක තමයි ඔයාලා ගොඩක් කට්ටිය පෙරක් විතර දන්නේ නැති මෙන්න මේ Swagbucks. Swagbucks කියන වෙබ්සයිට් එක හරහා අපිට පුළුවන් ඔයාලට පේනවා ඇති ඒ කියන්නේ ගොඩක් කට්ටිය ඉල්ලුවේ හැමදාම ෆෝන් එකෙන් කරන්න පුළුවන් එහෙම නැත්නම් වෙබ්සයිට් එහෙම නැත්නම් වීඩියෝස් බලලා කොහොමද earn කරන්නේ ඒ දේත් එක්කන් තමයි ඔයාලා ඉල්ලපු නිසා තමයි මෙන්න මේ වීඩියෝ එක හොඳට මතක තියාගන්න ඒ දේත් එක්කන් වීඩියෝ අවසානට මම ඔයාලට දෙන්නම් රියල් මෙතඩ් එකක් ඒ දේත් එක්කන් හොඳට මතක තියාගන්න මෙන්න මේකේ එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මේකේ කොහොමද earn කරන්න තියෙන්නේ කියලා මෙන්න මේ Swagbucks එහෙම නැත්නම් ඇත්තටම මේකේ pay out කරනවා ඔයා ගිහලා Swagbucks එකේ Trustpilot එකේ බලන්න Swagbucks එකේ තියෙන reviews ඇත්තටම හොඳ එහෙම නැත්නම් 20000 reviews කරලා තියෙනවා 20000කට වැඩි ඒ 20000ම අවුල් ඒ reviews අතරින් 4.3 කියන trusted rate එකක් තියෙනවා කියන්නේ ඇත්තටම හොඳ වෙබ්සයිට් එකක් තමයි Swagbucks කියන්නේ. ඇත්තටම මේකෙන් pay out කරනවා. pay out වල පේනවා ඇති pay out කරන්නේ එහෙම නැත්නම් මේකේ pay out කරන්න Walmart, Amazon, PayPal කියන ඒ කියන්නේ gift card නැත්නම් හැබැයි PayPal එකට අපිට pay out එක කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේකේ payment කරන විදිය shop online watch ඒ කියන්නේ videos බලලා web search කරලා surveys කරලා ඒ වගේම මෙන්න මේ විදිහට තමයි අපිට මේකෙන් earn කරන්න වෙන්නේ. මේකෙන් Swagbucks එහෙම නැත්නම් coins තමයි එකතු වෙන්නේ point එකතු වෙන්නේ ඒ point අපිට මෙන්න මේ විදිහට අපිට random කරගන්න පුළුවන් මෙන්න මේ PayPal එහෙම නැත්නම් Amazon Walmart gift card වලට ඒ දෙත් එක ඔයාලට ගිහිල්ලා එහෙම නැත්නම් මේ වගේ මහා ලොකු දේවල් නෙමෙයි account එකක් හදන්න මෙන්න මෙතන email එකයි password එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මේකේ totally free account එකක් හදාගන්න. account එකක් හදාගත්තට පස්සේ මෙන්න මේ විදිහට දෙන්න ඔයාලට පුළුවන් මේකේ සම්පූර්ණ ඒ කියන්නේ මේකේ දෙන එහෙම නැත්නම් ආන්සර් කරලා මෙන්න මේ විදිහට මේක ඔන්න මේක හරහා අපිට shop කරන්න පුළුවන්. ඒ විදිහට මෙන්න මේකේ videos බලලා අපිට පුළුවන් මේකේ earn කරන්න. මේක earn කරලා ඔයාලට පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේකේ earning එක double කරගන්න ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් referral and earning කියලා. ඒ කියන්නේ මෙන්න මේක අපිට ඔයාගේ කට්ටියන්ට refer කරලා ඔයාලට earn කරන්න පුළුවන්. earn කරනවා කියන්නේ ඔයාලට පේනවා ඇති lifetime 10%ක commission එකක් තියෙනවා. ඔයාගේ යාළුවා එහෙම නැත්නම් ඔයා refer කරන කෙනා earn කරපුවම ඒ earning එකෙන් 10%ක commission එක lifetime ඔයාලට ගෙවනවා. ඒ දෙත් එක කැමති නම් ඒ කියන්නේ ඔයාලට පුළුවන් මෙන්න මේ දේ එහෙම නැත්නම් videos බලන අතරතුරේ account එකක් හදලා ඔයාගේ යාළුවන්ට refer කරන්න. මොකද හැබැයි නමුත් මේකේ pay out එහෙම නැත්නම් ලොකු ගණන් වලින් ඔයාලට හොයන්න බෑ. ඒක හොඳට මතක තියාගන්න. ඒ දෙත් එක නමුත් ඔයාලට මේක earning එක එහෙම නැත්නම් මේක earning කරනවා ඔයාලට 100% withdrawal කරගන්න පුළුවන්. ඒ දෙත් එක ඒ විදිහට Swagbucks එකේ earn කරනවා වගේම ඊළඟ වෙබ්සයිට් එක විදිහට මෙන්න මේ Coinbase එකේ ඔයාලා දන්නවද earn ගන්න පුළුවන් කියලා. ඔයා ගිහිල්ලා coinbase.com/earning කියලා ගහුවම පස්සේ මේකේ ලොකු earning කරන්න පුළුවන්. ඔයා බලන්න මෙන්න මේකේ තියෙන්නේ learn කරන ගමන් earn කරන්න. එහෙම නැත්නම් මේකේ තියෙන courses එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ගොඩාක් ලොකු courses ප්‍රමාණයක් තියෙනවා. ඒ course learn කරන්න අපිට මේ කට්ටිය කියනවා. ඇයි මේ learn කරනකොට කියන්නේ ඇත්තටම ඔයා ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකේ තියෙන ලොකු course ප්‍රමාණයක් ඔයාලට පේනවා ඇති මේ course එක කරපුවාම මෙන්න මෙහෙම නැත්නම් cryptocurrency වලින් තමයි මේ කට්ටිය ගෙවන්නේ bitcoin ඒ විදිහට තියෙන currency වලින් තමයි මේ කට්ටිය ගෙවන්නේ මේ course එක learn කරනකොට ඔයාට ඒ කට්ටිය ගෙවන ප්‍රමාණය මෙන්න මෙතනින් තියෙනවා ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ඒ කියන්නේ එක එක currency වලින් එක එක courses තියෙනවා ඒ courses වලට ඔයාලට පේනවා ඇති dollars එහෙම නැත්නම් සාමාන්‍ය ඒ course එකේ ඒ ප්‍රමාණයට ඔයාලට මේක කම්ප්ලීට් කරාට පස්සේ ඩොලර් 3ක් ඒ කට්ටිය අපිට ගෙවනවා. එහෙම නැත්නම් මේ course එක කම්ප්ලීට් කරාට පස්සේ මේ course එක කම්ප්ලීට් කරාට පස්සේ ඩොලර් 3ක්. ඒ විදිහට දිගටම course තියෙනවා. මේ course වලට බලන්න විතරයි දෙන්නේ. ඔයාලට කිසිම දෙයක් නැහැ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ course එක කම්ප්ලීට් කරාට පස්සේ ඩොලර් 59ක් pay out කරනවා. ඇත්තටම හොඳයි. මේක learn කරන ගමන් earn කරන්න තියෙන්නේ. ඔයාලට මේකෙන් ලොකු වන්නේ. ඒ කියන්නේ මේවා ටික learn කරාට පස්සේ ලොකු earning එකක් ඔයාලට ගන්න පුළුවන්. ලොකු dollars ගණක් ඔයාලට collect කරගන්න පුළුවන් මේකේ තියෙන wallet එකට. මේ wallet එකෙන් ඔයාලා දන්න bitcoin තියෙනවා නම් bitcoin මේ wallet එකට collect කරගන්න පුළුවන් ලොකු ප්‍රමාණයක් මේකේ
courses තියෙනවා. ඔයාලට තියෙන්නේ මේවා normally ගිහිල්ලා මෙන්න මේ courses එහෙම නැත්නම් questionnaires ඔයාලට තියෙන්නේ බලලා complete කරලා earn කරන්න. ඔයාලට පේනවා ඇති මේකේ තියෙන ඒක නැත්නම් videos එහෙම නැත්නම් මෙන්න මේ course එක complete කරාට පස්සේ එහෙම නැත්නම් questionnaire එක complete කරලා පස්සේ ඔයාලට earn කරන්න පුළුවන් cryptocurrency වලින්. cryptocurrency වලින් ඔයාලා දන්නා Coinbase එක කියන්නේ cryptocurrency buy and sell කරන දන අපිට cryptocurrency තියෙනවා නම් අපිට sell කරන්නත් පුළුවන් buy කරන්නත් පුළුවන්. ඔයාලට මේක earn කරන්න තියෙන සම්පූර්ණ මේකේ තියෙන එහෙම නැත්නම් classes වලට එහෙම නැත්නම් courses වලට complete කරන්න විතරයි දෙන්නේ. total free මේක දෙන්නේ ඔයාලට මේක හරහා earn කරන්න පුළුවන්. මේකට යන්න ඕන ඔයා coinbase.com/earning කියලා ගැහුවට පස්සේ මෙන්න මේ tab එකට යනවා. ඔයාලට පුළුවන් ඔයා learn කරන එක මම ඔයාලට earn කරන්න. ඒ වගේම තමයි ඊළඟ website එක තමයි මෙන්න මේ inbox dollar කියලා. inbox dollar කියන website එක swag box වගේම තමයි. ඇත්තටම swag box වගේම මේකේ pay out කරනවා. මොකද කියනවා නම් ඔයා inbox dollar කියන එකේ බලන්න 15000කට වැඩි reviews කරලා දිනවා 4.3 ඒකේ 3 euro ට. එහෙම නැත්නම් trust rate එක ඇත්තටම මේ වගේ pay out කරනවා. pay out කරන ඔයාලට මේකේ තියෙන ගිහිල්ලා මේකේ account එකක් හදලා ඔයාලට පුළුවන් මේකේ ඔයාලට පේන වෙදි ඔයාලට මේකේ තියෙන්නේ මෙන්න මේ විදිහට surveys complete කරන්න තියෙනවා, videos බලන්න තියෙනවා, game play කරන්න තියෙනවා. එහෙම නැත්නම් shopping කරන්න, එහෙම නැත්නම් cashback අපිට ගන්න පුළුවන් shopping කරලා, එහෙම නැත්නම් email rate කරලා coupon reward ඒ විදිහට ලොකු ප්‍රමාණයක් තියෙනවා මෙන්න මේ inboxdollar.com කියන වෙබ්සයිට් එකේ. ඔයාලට මේකෙත් පුළුවන් earn කරන්න. ඔයාලට මම කිව්වා ඔයාලා ගොඩක් කට්ටිය ඉල්ලුවා videos බලලා earn කරන්න ඕන method. නැත්නම් මම මේ වගේ පොඩි method එකක් වාට කවදාවත් ගේන්න හිතුවේ නැහැ. මොකද කියනවනම් මං හැමදාම කියන්නේ අපි lifestyle එකක් ගත කරන්න ඕන නම් හැමදාම ඩොලර් එකක් දෙකක් earn කරලා ඇත්තටම තේරුමක් නැහැ. අපි earning වලට ලොකු earning වලට අපි යන්න ඕන. ලොකු earning වලට යද්දී මෙන්න මේ වගේ videos බලලා එහෙම නැත්නම් ඇඩ් ක්ලික් කරලා පොඩි ගණන් වලින් අපිට earn කරලා අපේ තැනට යන්න බෑ. හැබැයි නමුත් ගොඩක් කට්ටිය කැමති මෙන්න මේ වගේ videos බලලා earn කරන්න පුළුවන් නම් phone එකකින් earn කරන්න පුළුවන් නම් තමයි. ඒ දෙත් එකක් ඔයාලා ඉල්ලන දේ මම කිව්වා අනිවාර්යයෙන්ම මම කරනවා. ඔයාලා කමෙන්ට් එකෙන් තමයි මම කිව්වේ channel එක යන්නේ. ඒ දෙත් එක්කන් තමයි මම මේ දේ කිව්වේ. ඇත්තටම ඔයාලට huge money එහෙම නැත්නම් ලොකුවට earn කරන්න ඕන නම් මම දන්නවා ඔයාලට මම කියලා තියෙනවා ඔයාලට එන්න ඕන path එක. ඔයාලට එක්ක YouTube කරන්න ඕන, එහෙම නැත්නම් affiliate marketing කරන්න ඕන, එහෙම නැත්නම් online sale කරන්න ඕන, එහෙම නැත්නම් freelancer කෙනෙක් විදිහට Fiverr එහෙම නැත්නම් එන්නේ වගේ network එක ඔයාගේ skill එක sale කරන්න. ඔයාලට තියෙන ඉතරයි option මේ වගේ ad එකක් බලලා එහෙම නැත්නම් මේ වගේ යම් කිසි බාන එහෙම නැත්නම් pocket money earn කරන්න පුළුවන්. හැබැයි නම් ඔයාගේ lifestyle එක හදන්න නම් ඔයා එන්න ඕනේ YouTube වලට. තාමත් YouTube පටන් ගන්න නැත්නම් මේ වීඩියෝ එකෙත් මම හැමදාම කියනවා YouTube පටන් ගන්න YouTube එකෙන් earn කරන්න පුළුවන්. ඔයා පටන් අරන් එහෙම නැත්නම් ඔයා selling පටන් ගන්න selling වලින් earn කරන්න පුළුවන්. ඒක හරියට identify කරගෙන වැඩේට බහින්න ඕන. මම දන්නා ඕන තරම් YouTube channel තියෙනවා. ඕන තරම් කට්ටිය make money online ගැන videos කරනවා. හැබැයි ඔයාලට මම ඕන හැම මාසෙම ඕන නම් හැම දවසෙම ඕන නම් withdrawal පෙන්නන්න, earning පෙන්නන්න. හැබැයි නමුත් මම earn කරලා ඔයාලට පාර කියනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් SL online bro එකෙන් earn කරන්න ඕන නම් මම කියලා දෙන්නම් YouTube එකේ මොකද්ද තියෙන රහස කොහොමද earn කරන්න කියන දේ. කැමති නම් YouTube එකෙන් earn කරන්න මෙන්න මේ YouTube master course එක launch කරලා දෙනවා. කැමති කෙනෙකුට පුළුවන් මගෙත් එක්කන් join වෙන්න. join වෙනවා කියන්නේ ඔයා YouTube master course එකට යනවා කියන්නේ. ඔයා YouTube එක කියන concept එක A to Z දැනගන්න. YouTube එක කියන්නේ AdSense නෙවෙයි. AdSense කියන්නේ එක income එකක් විතරයි. කැමති නම් YouTube එක හරහා එහෙම නැත්නම් AdSense කියන කඩුව දවස් 45ක් මම ඔයාලට යන්න පාර කියලා දෙන්න. ඒ වගේම YouTube එක හරහා earn කරන්න පුළුවන් method ගොඩක් තියෙනවා. කැමති නම් YouTube master course එකට join වෙන්න. ඔයාලට YouTube master course එකේ link එක මේ video description එකේ දෙනවා. මේ YouTube master course කරා ඔයාලට දින 45න් YouTube එක කියන සීනේ ඔයාලට එහෙම නැත්නම් YouTube එක කියන කොට දාගන්න පුළුවන්. ඒ වගේම තමයි selling වලට යද්දී drop shipping කියන දේ ඇත්තටම දෙයක් කරන්න පුළුවන් තැන. හරියට drop shipping ඉගෙන ගන්න ඕන drop shipping. ඔයා drop shipping කියන හරියට වැඩේ කරොත් ඔයා drop shipping business එක ගොඩ යනවා. හැබැයි හරියට වැඩේ කරන්න ඕන. ඔයාට drop shipping on site එක කරන්න පුළුවන්. drop shipping එහෙම නැත්නම් මාසෙට $1000 වෙනකම් මම ඔයාලත් එක්ක ඉන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ drop shipping master course එකට join වෙන්න පුළුවන්. master course එකට join වෙන්න කියන්නේ නිකන් නෙමෙයි. ඔයාට drop shipping ඕන තරම් course කරලා ඇති. ඕන තරම් පන්ති වලට ගිහිල්ලා ඇති. තාමත් drop shipping කරන්න ඇති. හැබැයි drop shipping course වල කරාට පස්සේ ඔයා මගෙන් අතාරින්න. හැබැයි නමුත් මම මගෙන් අතාරින්නේ නැහැ. drop shipping master course එකට join වෙන කට්ටිය මම වෙනම group එකකට අරගෙන ඒ කට්ටිය මම $1000 එනකම් අවදා එහෙම නැත්නම් ඔයා $1000 earn කරන තැනක මම ඔයත් එක්ක ඉන්නවා. මොකද කියනවා නම් මෙන්න මේ drop shipping master course එක කරා වෙනම මම winning product සති දෙකකට සැරයක් හරි මාසෙකට සැරයක් හරි ලොකු ප්‍රමාණයක් upload එහෙම නැත්නම් update කරනවා. ඔයාට පුළුවන් මේ winning product ගිහිල්ලා ඔයාගේ list කරන්න.
මෙතන තියෙනවා අපිට පේනවා ඇති මෙන්න මෙතන මාර්තු 6 වෙනිදා මම 250කට වැඩි අප්ඩේට් කරා. මේක group එකේ members වලට විතරයි ගන්න පුළුවන්. ඒ වගේම වෙනම series එකක් යනවා. එහෙම නැත්නම් කොහොමද drop shipping වලදී success වෙන්නේ කියන්නේ. ඒ දෙත් එකක් මෙන්න මේ drop shipping master course එකට join වෙන කට්ටියන්ට විතරයි මෙන්න මේ master course එකට හදපු Facebook group එක කරලා ලොකු දෙයක් මම කරනවා. මොකද ඔයාලව යම් තැනකට එනකම් මම ඔයාලව අතාරින්නේ නැහැ. ඒ වගේම YouTube එකට එහෙම නැත්නම් YouTube master course එකට join වෙන කට්ටිය මතක තියාගන්න මේකට join වෙන්න. මොකද YouTube එක කියන්නේ AdSense නෙමෙයි. AdSense කියන්නේ income එකක් විතරයි. මම ඔයාලව හදන්නම්. ඕන තැනට එන්න. ඇත්තටම earn කරන්න පුළුවන්. earn කරන්න බැරි නම් ඇත්තටම YouTubers ලා YouTube කරන්නේ. ඒ නිසා එන්න ඇවිල්ලා මම පෙන්නන්නම් පාරක් කොහොමද YouTube එකෙන් earn කරන්නේ කියන දේ. එහෙම නැත්නම් selling වලින් earn කරන්නේ කියන විදිය. ඒ දෙත් එක ඔයාලට මම හැමදාම earn කරලා පෙන්නනවා. ඔයාලත් එන්න ඒ විදිහට earn කරන්න. ඔයාලගේ ලයිෆ් ස්ටයිල් එක වෙනස් කරගත්ත නැත්නම් අපිට සක්සස් එහෙම නැත්නම් අපේ මේ ජීවිතේ අපිට කොට දාගන්න බැරි. ඒ දෙත් එකක් අනිවාර්යෙන් මම කිව්වේ ඔයාලට කියපු වෙබ්සයිට් තුනම ඇත්තටම ට්‍රස්ටඩ්. ඔයාලට පුළුවන් මේ වගේ earn කරන්න. හැබැයි ස්මෝල් amount වලින් තමයි earn කරන්න පුළුවන්. හරියට earn කරන්න ඕන නම් එන්න මගෙත් එක්ක කැමති කට්ටියන්ට විතරයි. හොඳට මතක තියාගන්න මේ මාස්ටර් කෝස් වලට අකමැත්තෙන් කිසිම කෙනෙක් enroll වෙන්න බෑ. මොකද එහෙම අකමැත්තෙන් enroll වෙලා තේරුම් නැහැ. මේ මාස්ටර් කෝස් වලට enroll වෙන ඕනම කෙනෙකුගේ income එක මම guarantee කරනවා. මොකද කියනවා නම් ඔයාට මේ එහෙම නැත්තම් මට මේක සජෙස්ට් කරලා තියෙන්නේ මෙන්න මේ YouTube එකකින් ඩොලර් 60කට දෙන්න. හැබැයි නම් ඔයා මගෙත් එක්කන් ඉන්න නිසා තමයි ඔයාට කූපන් එකක් කරා ඩොලර් මෙන්න මේ පොඩි ගානට දෙන්නේ. මොකද කියනවා නම් ඔයාට කූපන් කෝඩ් එකක් ඇති මේ වීඩියෝ එකේ description එකේ. ඒකේ තියෙනවා ස්පෙෂල් ඩිස්කවුන්ට් ලින්ක් එක. ස්පෙෂල් ඩිස්කවුන්ට් ලින්ක් එකේ මෙන්න මේ විදිහට කූපන් කෝඩ් එකක් තියෙනවා. ඒ කූපන් කෝඩ් එක මෙතනට එන්ටර් කරපුවම ඔයාට මෙන්න මේ ඩොලර් 61 මෙන්න මේ වගේ පොඩි මුදලකට ඔයාට මේකට එන්රෝල් වෙන්න පුළුවන් වෙයි. ඒ ඔපචුනිටි දුන්නේ ඇයි? ඔයාලා මාව විශ්වාස කරලා මගෙත් එක්ක මුලින් ඉඳන් ඉන්න සෙට් එකක් ඉන්නවා. ඒ දෙත් එක්ක කැමති කෙනෙකුට විතරක් මේකට එන්රෝල් වෙන්න. එන්රෝල් වෙන ගමන් මම අනිවාර්යෙන් මොන විදිහින් හරි මම කොට දානවා. ඒ ගැරන්ටි එක තියෙනවා. කැමති කෙනෙකුට පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝස් දෙක ලොන්ච් කරලා තියෙනවා. කැමති නම් විතරක් නැත්නම් YouTube එකෙන් ගන්න කරනවා නම් YouTube එකෙන් selling වලින් මට තියෙන පාත් එකක්. ඒ පාත් එක යන්න කැමති නම් එන්න මම කියලා දෙන්නම් පාත් එක. ඒ දෙත් එකක් කීව දේ තේරෙන්න ඇති. අනිවාර්යෙන් නොතේරෙන තැනක් තිබුණා නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ ඉස්සරහට වඩා මොනවද දැනගන්න ඕන නම් ඒවත් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් මේ වීඩියෝ එක හරි ඔයාලට කියලා දෙන්න. ඒ දෙත් එකක් අද ගිහිල්ලා යන සුබ දවසක්.